කමෙන්ට් එකට රිප්ලයි එකක් විදිහට එක්කෙනෙක් දාපු කමෙන්ට් එකට තමයි අද මම මේ PC build වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ආ කමෙන්ට් එක දාලා තිබ්බේ රුපියල් ලක්ෂයකට හරියන්නේ එයාගේ ගේමින් ලයිව් ස්ට්‍රීම් වලට PC build එකක් ගේන්න කියලා. ඉතින් අද මේ වීඩියෝ එකේ යන්න කලින් ඔය කට්ටියට කියන්න ඕනේ අද මම මේ පාත් තෝරගෙන තියෙන්නේ චමා කම්පියුටර් ෂොප් එකෙන් ගොඩාක් පාත් මම අද තෝරගෙන තියෙන්නේ. ඒ වුණාට අපේ ග්‍රැෆික් කාඩ් එකත් ඒ වගේම තමයි අපේ පවර් සප්ලයි එකත් මම අද තෝරගෙන තියෙන්නේ යූස් කරපු පාර්ට් වලින්. ඉතින් ඒක තමයි ඉස්සල්ලාම කියන්න තියෙන්නේ වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් එහෙම නැත්නම් SLC Kibro YouTube channel එකටවත් අලුත් කෙනෙක් නම් ඔයාලට මම කියන්නම් මගේ channel එක ඔයාලට බලා ගන්න පුළුවන් unboxing video PC build PC part අලුත් tech news අලුත් tech gadget review unboxing PC ඒ වගේම තමයි mobile unboxing mobile laptop review මෙන්න මේ වගේ දේවල්. එහෙනම් වැඩි කතාවක් නැතුව ඔයාලට කියන්න තියෙන්නේ subscribe කරලා තියාගන්න වැදගත් වෙයි කියලා හිතෙනවා නම්. එහෙනම් ඉතින් අපි යන් අද තෝරගත්ත පාර්ට් මොනවද කියලා බලන්න. එහෙනම් ඉතින් මම අද තෝරගෙන තියෙන පාර්ට් තමයි අපේ අද මේ තෝරගත්තේ කියන්නේ ගේමින් අපේ ලයිව් ස්ට්‍රීම් කරන්න වැදගත් වෙන අපේ හොඳ බජට් එකකට ලක්ෂයට ගැලපෙන බජට් එකට තෝරගත්ත ප්‍රොසෙසර් එක මොකක්ද කියලා බලමු අපි ඉස්සෙල්ලාම ගිහිල්ලා. ඉතින් මම අද තෝරගෙන තියෙන්නේ Intel ලගේ i3 ප්‍රොසෙසර් එකක්. ඉතින් අපි බලමු මේ ප්‍රොසෙසර් එකේ කොහොමද මේකේ තියෙන කෝස්ට් ගන්න ට්‍රික්ස් ගණන් කියලා. ඉතින් ඔය කට්ටියට පේනවා ඇති මෙතන තියෙන Intel Core i3 10යි 100යි F1. ඉතින් මේ F මොඩල් එක කියන්නේ මේක පවර් කරන්න බෑ සාමාන්‍ය මේ K මොඩල් එක ගන්න ගොඩක් හොඳයි. ඉතින් මේක 21000 වගේ අඩු ප්‍රයිස් එකකට දෙන්න මේක මෙන්න මේ F මොඩල් එකක් නිසා. ඉතින් මේක ඇවිල්ලා 10 ජෙනරේෂන් එකක් i3 එකේ මේක ඇවිල්ලා කෝස් 4ක් බලා ගන්න පුළුවන් ඒ වගේම ටෙස්ට් 8ක්. ඉතින් දැනට ආපු ඕන ගේම් එක සාමාන්‍යයෙන් කෝස් 4ට වඩා උඩින් ඉල්ලන්නේ නැහැ. ඉතින් මේ ප්‍රොසෙසර් එක ගොඩක් ඔයාලට ප්‍රමාණවත් වෙන ඔයාගේ ලයිව් ස්ට්‍රීම් ඒ වගේම තමයි ගේමින් වැඩවලට. ඉතින් මම වීඩියෝ එකේ ගොඩාක් දුර කතා කරන්න යන්නේ නැහැ. මේ වීඩියෝ එක ගොඩක් දිග් ගැස්සෙන හින්දා. ඉතින් ඒ වගේම තමයි මේකේ මෙමරි කෑෂ් එක අපිට බලා ගන්න පුළුවන් 6MB කෑෂ් එකක්. ඊට පස්සේ තමයි මේ ප්‍රොසෙසර් එක මේකට කරන්ට් එක විදිහට වොට් 65ක් වගේ පවර් සප්ලයි එකෙන් යූස් වෙනවා. ඉතින් මම වැඩි දුර කතා කරන්න යන්නේ නැහැ. ඔයාගේ PC build එකට දාපු CPU එක එහෙම නැත්නම් ඔයාගේ ප්‍රොසෙසර් එක මෙන්න මේක තමයි රුපියල් 21000යි මේ ප්‍රොසෙසර් එක. ඉතින් අපි මේක add to cart එකට දාගමු. හරි ඒක දැන් මෙතෙන්ට add වුණා. හරි ඊළඟට අපි බලමු අපේ motherboard එක මොකක්ද කියලා මම අද තෝරගත්ත. ඉතින් motherboard එක විදිහට මම අද කියන්නම් ඔය කට්ටියට මම තෝරගත්තේ මෙන්න මේ motherboard එක Gigabyte එකේ H410 MHV3 කියන motherboard එක තමයි මම අද තෝරගත්තේ. ඉතින් මේක ඔයා චමා කම්පියුටර් එකකින් ඔයා මිලදී ගන්නවා නම් ඔයාට පුළුවන් අවුරුදු 3ක වොරන්ටි එකට මේක චමා කම්පියුටර් එකෙන් මිලදී ගන්න. ඉතින් මේකට සාමාන්‍ය කිව්වොත් ඔයාට මේක සපෝට් කරනවා i9, i7, i5, i3 ප්‍රොසෙසර් වලින් 10 ජෙනරේෂන් එක මෙන්න මේ motherboard එකට සපෝට් කරනවා. ඉතින් ඔයා දවසක ඔයාගේ i3 10 ජෙනරේෂන් CPU එක අයින් කරලා ඔයාට ඕන නම් පුළුවන් i7, i5, i9 10 ජෙනරේෂන් එකෙන් ඔයාගේ PC එක ගොඩක් පවර්ෆුල් PC එකක් කරගන්න. ඉතින් මේක සාමාන්‍යයෙන් රුපියල් 18500ක් වගේ වෙනවා. මම මේකත් ඇඩ් කරගන්නවා. හරි ඊළඟට අපි කතා කරමු මම ඊළඟට තෝරගත්තේ මොකද්ද කියලා. ඉතින් අපි ඊළඟට බලමු අපේ RAM එක මොකද්ද කියලා මම අද තෝරගත්ත. ඉතින් RAM එකත් අපි RAM එක විදියට ගැන කතා කරොත් ඔය කට්ටියට මම පෙන්නන්නම් මෙතන ඉස්සරහට ගිහලා මම ඉස්සෙල්ලා බැලුවා මේක ඔය කට්ටියට වීඩියෝ එක පෙන්නන්න හදන්න කලින් මෙන්න මේක තමයි මම අද තෝරගෙන තියෙන RAM එක 1666 DDR4 8GB RAM stick එකක්. හරිද? ඉතින් මේ මම දැන් මේ වීඩියෝ එක ඔයාලට කියන්න මම කමෙන්ට් එක දාලා තිබ්බු කෙනාට ඉතින් අනික් කට්ටිය මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේක ඇවිල්ලා 8GB RAM එකක්. ඔයාලට සාමාන්‍යයෙන් ගේම් එක ඔයා normal play කරනවා නම් සාමාන්‍ය 80ක් 90ක් වගේ ගේම් මේ 8GB එකෙන් play කරන්න පුළුවන්. නමුත් මේ පළක් ගේම් තියෙනවා 16GB වගේ තියෙනවා නම් ඔයාලට කිසිම ලැග් ගීමක් නැතුව ගේම් එක play කරන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ගත්තාම තමයි ඔයාලට කියන්න ඕනේ ඔයාට මං අද කියන්නේ ඔයා සාමාන්‍ය ලොකු ගේම් ලයිව් ස්ට්‍රීම් දෙනවා නම් ඔයා මේ RAM එකෙන් දෙකක් ගන්න. ඒ කියන්නේ 11500 දෙකක් ඔයාගේ RAM එකටම දාන්න. මොකද මං ඔයාගේ මේ PC build එකේ අන්තිමට RGB kit එකක් එකතු කරා.
ඔයාට පුළුවන් ඒ කිට් එකයි එක්ක මේ RAM එකයි ගන්න. නැත්නම් මම මේ කියන එක ඔයා හොඳට අහගන්න. එහෙම නැත්නම් ඔයාට ඔයාගේ PC එක RGB අයින් කරලා තව පවර්ෆුල් කරගන්න ඕනේ නම් ඔයා මෙන්න මේ RAM stick දෙකක් ගන්න. ඉතින් ඔන්න ඔය ටික තමයි ඔයාලට කියන්න තියෙන. ඔයාලට පොඩි අපහැදිලි තැනක් තියෙනවා නම් ඉතින් ඒ වුණාට මම නම් එකතු කරන්න මේ තනි RGB තනි මේ DDR4 8GB RAM එක මම එකතු කරන්නේ. ඉතින් ඔයාලට කැමති නම් ඔයාලට පුළුවන් ඔයාගේ RGB මම අද මේ වීඩියෝ එකෙන් අන්තිමට එකතු කරන RGB kit එක අයින් කරලා PC එක තව පවර්ෆුල් කරගන්න මෙන්න මේ RAM එකක් එකතු කරගන්න. ඉතින් ඒත් එක්කම කතා කරාම අපි ඊළඟට අපේ SSD එක මොකක්ද කියලා තෝරගන්න. ඉතින් සාමාන්‍ය ලයිව් ස්ට්‍රීම් කරන කෙනෙක්ට සාමාන්‍යයෙන් එයාගේ software ටිකයි game ටිකයි දාගන්න තිබුණා නම් හොඳටම ඇති. ඉතින් බජට් එකටත් වෙන්න බෑ රුපියල් ලක්ෂ බජට් එකට ගැලපෙන විදිහට SSD එක නම් තෝරගත්තේ පොඩි SSD එකක්. මොකද graphic card ගැන එහෙම හිතපුවාම මේකට graphic card එකක් ගහන්න ඕනේ කොහොමත්. ඉතින් ඒක නැත් හිතපුවාම SSD එක පොඩි එකක් තමයි තෝරගත්තේ අපේ බජට් එකට. ඉතින් Windows file ඒ වගේම තමයි ඔයාගේ තියෙන software ඒ වගේම emulator screen recorder මේ ඔක්කොම ඔයාලට මේකට තමයි දාගන්න වෙන්නේ. ඉතින් ඒ දාපුවාම සමහර විට මේකෙන් ඔයාලට ගොඩක් ඉඩ යන්න පුළුවන්. ඉතින් කරන්න දෙයක් නැහැ බජට් එකට ගැලපෙන නිසා යථා කාලයක ඔයාගේ PC එකට තවත් normal hard එකක් ඔයා දාගන්න. හරි. ඉතින් මේකෙන් ඔයාලට කියන්න තියෙන්නේ මම අද තෝරගත්තේ 128GB SSD එක. මේකේ price එක ඇවිල්ලා සාමාන්‍ය 4500ක් විතර වෙනවා. තමා කම්පියුටර් ෂොප් එකේ. ඉතින් මේක අද වෙනකොට out of stock තියෙනවා. ඒ වුණාට තව සතියකින් විතර මේක stock එකයි අනිවාර්යෙන්. ඉතින් මම මේ price එකත් මම මේකත් ඇඩ් කරගන්නම් කාඩ් එකට. හරි මම ඒකත් ඇඩ් කරගත්තා. ඉතින් ඊළඟට අපි කතා කරමු අපි ඊළඟට වැදගත්ම දේ තමයි අපේ graphic card එක. ඉතින් graphic card එක විදිහට මම තෝරගත්තේ GTX 970 4GB graphic card එකක්. ඉතින් මේකේ price එක නම් සාමාන්‍යයෙන් රුපියල් 27000ක් විතර වගේ වෙනවා අද වෙනකොට වෙළඳ පොලේ. ඉතින් ඔයාට සාමාන්‍යයෙන් graphic card එකක් ඔයා ගන්න තිබ්බනම් ඔයාට හොඳයි. ඒ කියන්නේ මම ඔයාලට මේ පැහැදිලි වෙන්න කියන්නේ මම මේ වීඩියෝ එකේදී මම ඔයාලට graphic card එකක් පෙන්නන්නම්. ඔයාට හොඳ powerful graphic card එකක් සාමාන්‍යයෙන් බජට් එකට ගන්න පුළුවන්. ඉතින් ඔයා සාමාන්‍යයෙන් ඒ කියන්නේ ලක්ෂයක් තියෙනවා නම් ඔයාට හදිස්සියක් නැත්නම් තව කීයක් හරි හොයාගෙන ඔයා මෙන්න මේ graphic card එක ගන්න. මේක brand new 2 year warranty Palit GTX 1050 Ti 4GB graphic card එක. ඉතින් මේකෙන් දැනට ආපු ඕන ගේම් එකක් ගේම නැතුව ප්ලේ කරගන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් මෙන්න මේ graphic card එකේ. ඉතින් මේ ගැනත් මම මීට කලින් PC build වලට මම මේ graphic card එක එකතු කරලා තියෙනවා. ඉතින් මම මේ 56000 මේකට එකතු කරේ නැහැ. මොකද බජට් එකට සාමාන්‍යයෙන් මම මේක එකතු කරනම් බජට් එක 120000ක් විතර වගේ වෙන නිසා. ඉතින් වීඩියෝ එක බලන ඔයා මේක හිතලා බලන්න මේ මම කියන පාර්ට් ඔයා ඔයාගේ බජට් එකට තෝරගන්න. ඉතින් මම අද හදන්නේ මේක රුපියල් ලක්ෂයක බජට් එකකට. ඉතින් මම අද ලක්ෂ බජට් එකට තෝරගන්නේ GTX 970 4GB graphic card මේක 27000ක් වෙන්නේ. ඉතින් අපි මේකේ price එකයි අපේ power supply එක විදිහට මම තෝරගත්තේ watt 600 power supply එකක්. ඉතින් සාමාන්‍ය මේ watt 600 power supply එකක් නම් එච්චර වැඩිත් එක්ක ඒ වුණාට මම මේක මේ recommend කරලා තෝරගත්තේ ඔයා කවදා හරි ඔයාගේ PC build එක upgrade කරොත්. ඉතින් ඔයා සාමාන්‍ය හිතන අර වගේ ලොකු VGA card එකක් ගෙවුවා කියලා. ඉතින් මේ වගේ හොඳ power supply එකක් තියෙන එක ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් මේකේ සාමාන්‍ය price එක වෙන්නේ රුපියල් 3500ක් විතර. ඉතින් අපි අන්තිමට එකතු කරමු අපේ graphic card එකේ power supply එකේ price එක කොහොම වේද කියලා. ඉතින් ඒ දෙකේ කතා ඉවරනත් එක්කම මම ආයේ ඊළඟට යනවා අපේ කේසින් එක ඔය කට්ටියට පෙන්නන්න. ඉතින් PC කේසින් එක විදිහට මම අද තෝරගත්තේ ගේමින් කේසින් එකක්. ඉතින් මම ඔයාට කියන්නේ අර අපි ඉස්සෙල්ලා කතා කරේ මේ කැමති නම් විතරක් තව RAM stick එකක් ගන්න කියලා. ඉතින් අන්න ඒ සල්ලි වලින් ඔයාට පුළුවන් ඔයා ලොකු ගේම් ප්ලේ කරන්නේ නැත්නම් ඔයාගේ PC එක හොඳ ගේමින් පෙනුමක් පේන්න ඔයාට පුළුවන් ඔයාගේ RGB kit එක ඔයාගේ PC එකේ කේසින් එකට ගහගන්න. ඉතින් මම අද තෝරගත්තේ මෙන්න මේ කේසින් එක. මේකට ඔයාට පුළුවන් ඔයාලා මේ ෆොටෝ එකේ පේන වැඩි මෙතන ඉස්සරහින් ෆෑන් 3ක් යන තමයි යටින් ෆෑන් දෙකක් උඩින් සයිඩ් එකෙන් ෆෑන් ඔක්කොම මේකට දාන්න පුළුවන් 6යි 7යි 8ක් ෆෑන් 8ක් ගන්න පුළුවන් මෙන්න මේ කේසින් එකට. මේකේ ගොඩක් හොඳට ඉඩ තියෙනවා. ඔයාලට මේ ෆොටෝ එකෙන් පේනවා ඇති.
ඉතින් මේ තියෙන්නේ ඒකේ නම. ඊට පස්සේ මේකේ සාමාන්‍යයෙන් ප්‍රයිස් එක විදිහට ගත්තොත් මේක වෙන රුපියල් 6500 වගේ ප්‍රයිස් එකක්. ඉතින් ඔයාලට මේක ගන්න පුළුවන් ඉන් ස්ටොක් කියලා මෙතන ගහලම තියෙනවා. එහෙනම් ඉතින් මේකෙත් තියෙන මේ ටයිප් එක ගේමින් ඒ වගේ ගොඩක් දේවල් කියන USB 3.0 එක තියෙනවා. ඒ වගේම තමයි 2.0 එක HD audio reset power button මේ ඔක්කොම මේකේ තියෙන සාමාන්‍ය හොඳ කූලින් හොඳට තියෙන PC කේසින් එකක්. ඉතින් අපි මේකේ ප්‍රයිස් එකත් කාඩ් එකට එකතු කරගමු. ඉතින් දැනට ප්‍රයිස් එක ඇවිල්ලා තියෙන්නේ 62000ක් වගේ ප්‍රයිස් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මං කැල්ල කෑරගෙන පොඩ්ඩක් ඔයාලට මේක හදලා පෙන්නන්නම්. ඉතින් අපි එකතු කරමු 62000ට. 62000ට එකතු කරන 27000ක් අපේ ග්‍රැෆික් කාඩ් එක. හරි 89ක් ආව ග්‍රැෆික් කාඩ් එක. ඊට පස්සේ එකතු කරමු අපේ කේසින් එකේ ප්‍රයිස් එක. කේසින් එක නෑ අපි කේසින් එක එකතු කරා. අපි ඊළඟට එකතු කරන්නේ පවර් සප්ලයි එක 3500යි. හරි 92000ක් ඇවිත් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් තව ඉතුරු වෙලා තියෙන රුපියල් 8000ක් වගේ එමන් රුපියල් 7500ක් වගේ ප්‍රයිස් එකක් තමයි තව ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතෙන්දී ඔයාලට සාමාන්‍යයෙන් තේරීමකට ලක් වෙන්න වෙනවා. ඔයාගේ ලොකු ගේම් ප්ලේ කරනවා නම් ඔයා තව RAM එකක් ගන්නවද? ඒ කියන්නේ DDR4 8GB RAM stick එකක් ගන්නවද? නැත්නම් ඔයා සාමාන්‍ය normal game live දෙනවා නම් ඒ කියන්නේ ඔයාට පුළුවන් normal game live දෙනවා නම් RGB kit එකක් අරගෙන ඔයාගේ PC එක ගේමින් කියන පෙනුම තවත් වැඩි කරගන්න. ඉතින් ඔන්න ඔතෙන්ද ඔයා පොඩ්ඩක් හිතලා බලලා ඔයාගේ තීරණය ගන්න ඔයාගේ PC එකෙන් කරන වැඩ අනුව. ඉතින් ඔන්න ওই විදිහට තමයි අද PC build එක ඉවර වෙන්නේ. ඉතින් මේකට අපි එකතු කරන දා රුපියල් 7000ක් වගේ ප්‍රයිස් එකක්. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලා අපේ 8GB RAM එක දැම්මේ brand new. උනට use දාන්න පුළුවන් සාමාන්‍ය රුපියල් 7000කට වගේ. ඉතින් සාමාන්‍ය මේකට 7000ක් වගේ එකතු කරොත් වෙන ප්‍රයිස් එක 99500ක්. ඊට පස්සේ දැන් මේකෙන් අපි සාමාන්‍ය මේකට RGB kit එකක් එකතු කරොත් RGB kit එක සාමාන්‍ය 6000ක් විතර වගේ වෙනවා. ඉතින් ඔන්න ඔතෙන්දී ඔයාලට පොඩ්ඩක් හිතලා බලන්න කොහොමද ප්‍රයිස් එක වෙන්නේ කියලා. ඒත් එනවා 98500 ලක්ෂෙම තමයි. ඉතින් ඔන්න ඔය ටික විදිහට තමයි අද අපේ රුපියල් ලක්ෂයක ගේමින් ලයිව් ස්ට්‍රීමින් PC build එක වැඩ කටයුතු නිමා වෙන්නේ. එහෙනම් ඔන්න ඔය ටික තමයි කියන්න තියෙන්නේ. මොකද හිතින්නේ වීඩියෝ එක ගැන. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක ෂෙයා කරන්න. මේක දැනගන්න ඔයාගේ යාළුවෙක් ඉන්න පුළුවන් අනිවාර්යෙන් ඒ යාළුවාට බලන්න වීඩියෝ එක ෂෙයා කරලා තියන්න. ඉතින් තමා කම්පියුටර් ෂොප් එකට සාමාන්‍යයෙන් thank you කියන්න ඕනේ. මොකද මෙයාගේ වෙබ්සයිට් එකක් තියලා ඔය කට්ටියට පැහැදිලි කරන්න මේ වගේ හොඳ වීඩියෝ එකක් දාන්න පුළුවන්කමත් අපිට දීලා තියෙනවට. එහෙනම් SL Secret YouTube channel subscribe කරලා නම් දැම්ම එකතු වෙන්න මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ආයෙ හම්බෙමු.